Dinuka with Electro. ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඉතින් මම අද ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගෙනාවා. මේක Bluetooth module එකක්. ඉතින් යාළුවනේ බලමු මේක මොකද්ද කියලා. ඉතින් යාළුවනේ මේ module එක VHM 314 කියන module එක. මේකට අපිට power supply දෙන්න පුළුවන් වෙන්නේ 3.7 සිට 5 වොට් දක්වා විතරයි. ඉතින් හැ දුන්නොත් මේක පිච්චෙනවා. මේකට 3.5 මිලිමීටර් ස්ටීරියෝ ඉන්ටර්ෆේස් ජැක් එකක් තියෙනවා. ඊට අමතරව මේකට මෙහෙම බැටරි සහ අවුට් එකට ඔඩියෝ අවුට් එකක් එනවා. ඊට පස්සේ මයික්‍රෝ USB පෝට් එකක් එනවා. ඊට පස්සේ මේකට නිල් පාට ඉන්ඩිකේටර් එකක් එනවා. බල්බ් එකක් මේක ඉන්ඩිකේට් කරන්න වැඩ කරනවා කියලා පෙන්වන්න. ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ගේ තියෙන රේඩියෝ එකට Bluetooth නැති ඕනම සෙට් එකකට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. වෙනම අවුට් එකක් තියෙන නිසා වයර් තුනක් පාස ගන්න පුළුවන් හින්දා නැත්තම් අපිට වෙනම අපිට ඔඩියෝ එකක් ගන්න පිටින් උනත් ජැක් එකක් ගහලා ගන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ හදලා ඉවලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේක ගොඩක් හොඳ මොඩියුල් එකක් කියලා කියන්න පුළුවන්. මොකද සෑම දෙයක්ම එකම මොඩියුල් එකේ තියෙන නිසා. ඉතින් යාළුවනේ අපි දැන් මේකට පවර් දීලා බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් යාළුවනේ මම දැන් මේක පවර් ඔන් කරලා තියෙන්නේ බැටරිය සම්බන්ධ කරලා තියෙන මේකට. මේක මෙතන USB port එකට අපි කරන්ට් එක දුන්නාම බැටරිය charge වෙනවා. එතකොට අපිට වෙනම charge කරලා දාන්න අවස්ථාවක් නැහැ. එතකොට මේව අපි ඉන්ඩිකේට් කරනවා. දැන් අපි මේක කනෙක්ට් කරලා බලමු කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ කනෙක්ට් කරාම මේ වගේ ඉන්ඩිකේට් කරනවා මේක. එතකොට යාළුවනේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ LED එකේ. ඉතින් යාළුවනේ මේක වෙන කිසි දෙයක් නැහැ. හොඳ ඇම්ප්ලිෆයර් එකක් තියෙන සාමාන්‍ය හොඳ එකක්. ඉතින් මේක මීටර් 15ක් දුරට තමයි Bluetooth වැඩ කරන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේක ඔයා මොඩියුල් එක අරගෙන මේක අත්දැක බලන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් යාළුවනේ මාව subscribe කරන්න, bell icon tick කරගන්න, comment කරන්න. ඔය අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. ඉතින් යාළුවනේ මම නැවත අලුත් වීඩියෝ එකකින් එන්නම්. ඔයාලට මොනවා හරි ගැටලු මේ වගේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්න. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.